මේ තියෙන්නේ අපි අලුතෙන්ම නිකුත් කරපු ඉලෙක්ට්‍රීෂියන් හෑන්ඩ්බුක් කියන පොත. මේ පොත පිටු 200ක් වෙනවා. මම මේක පොඩ්ඩක් පෙරලා පෙන්නන්නම්. බලන්න මේකෙන් පේන ඇති ලොකු පටුනක් තියෙනවා මේකේ. ඒ කියන්නේ මේකේ කරුණු ගොඩක් ඇතුළත් වෙලා තියෙනවා. එතකොට මේක පාර්ට් 1 පාර්ට් 2 කියලා කොටස් දෙකක් වෙනවා. මේක පාර්ට් 1 එක. පාර්ට් 2 එක අපි ඉස්සරහදී හදනවා. මේක බලන්න මේ මුලින්ම ඉලෙක්ට්‍රිකල් සිම්බල්ස් තියෙනවා. එතකොට යුනිට්ස් ඒව ගැනත් තියෙනවා. ඊට පස්සේ කේබල් ගැන විස්තර තියෙනවා. ඊට පස්සේ තියෙනවා කරන්ට් රේටින් වල චාට්ස් ඒ වගේ හැමදේම තියෙනවා. ඒ වගේම මේකේ හොඳ කලර් ප්‍රින්ට් එකක් තියෙන. ප්‍රින්ට් එක ගොඩක්ම ක්වොලිටි. ඔයගොල්ලන්ට පොත ගත්තට පස්සේ බලන්න පුළුවන් වෙයි. මේකේ ෆොටෝස් වලුත් පේනවා ඇති. හවුස් වයරින් ගැන, එතකොට මෝටර් කන්ට්‍රෝලින් ගැන, CCTV, solar ඒ හැම දේ ගැනම කෙටියෙන් මේකේ සඳහන් වෙනවා. මේක හෑන්ඩ් බුක් එකක් නිසා අපි මේක හැමදේම කෙටියෙන් තමයි සඳහන් කරලා තියෙන්නේ. විශේෂයෙන්ම දේ බලන්න මේ IEC standard වගේ ස්ටෑන්ඩඩ් ගැන, එතකොට IP ratings, NEMA ratings, ඒ වගේ රේටින්ග්ස් ගැනත් සම්පූර්ණයෙන්ම මේකේ චාට් දීලා සඳහන් කරලා තියෙනවා. මේ පොතේ පටුන ඔයගොල්ලන්ට එවන්න පුළුවන්. ඔයගොල්ලෝ අපිට WhatsApp message එකක් දැම්මොත්. බලන්න ඉතාමත් පැහැදිලි කලර් රූප තමයි මේකේ දාලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා සූත්‍ර, ඉලෙක්ට්‍රිකල් වල අවශ්‍ය මූලික සූත්‍ර ටික තියෙනවා. ඊට පස්සේ මෝටර් කන්ට්‍රෝලින් ඩයග්‍රෑම් මේ හැමදේම තියෙනවා. ඔයගොල්ලන්ට මේ පොත මිලදී ගන්න පුළුවන් අපිට WhatsApp message එකක් දාන්න. එතකොට පටුන එවන්නම් අපි. නමයි ඔයගොල්ලෝගේ විස්තර ටික ලබා දුන්නම ඊට පස්සේ ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. මේ පොතේ ගාස්තු වෙන්නේ රුපියල් 2790යි. මේ පොත පිටු 200ක් ඇතුළත් වෙනවා. ෆුල් කලර් ප්‍රින්ට් තමයි යන්නේ. ඔයාගේ නමයි ඇඩ්‍රස් එකයි විස්තර ටික අපිට එවන්න. අපි එතකොට ඔයගොල්ලන්ට පොත ගෙදරටම එවන්නම්.